අපිත් එන්නම්කෝ බං. ගමටම වගේ අඬ ගහයි බං. උක්කුව කරන්නේ. එන්නම් ඈ එහෙනම් රෑට. මේ දැන් අපි උදව් කරන්න. යයි යයි මොනවා හරි උදව්වක් කරන්න ඉතින් නිකන් ඉන්න බෑ. නෑ නෑ උඹලා මුකුත් උදව් ඕනේ නෑ. එහෙම කියන්න බෑ බං, එහෙම මොකක් හරි උදව්වක් කරන්න. නෑ නෑ මං එන්නම් මගේ පැත්තේ. හෙලෝ සීලවති. ඔව් ඔව් අද රෑට තමයි තියෙන්නේ එන්න එන්න. ඔව්නේ මමනේ ඕගනයිස් කරන්නේ අපේ ගෙදර තියෙන්නේ එන්න එන්න එන්න. ආ හරි හරි එහෙනම් මං තියනවා බයි. සීයේ මෙන්න දැන් කොල්ලෝ ටිකක් ගෙන වැඩ වලට උදව් කරන්න. ආ මං දැන් ඔබට ගේන්න කියපු බඩු ගෙනාවද? මොන බඩුද සීයේ? ඇයි යකෝ නත්තල් ගහ සලසන්න බඩු ගේන්න කිව්වේ? ගිහිල්ලා ඉක්මනට ගෙනෙන්. අප්පට උඩ අමුතුරානේ මේ මාටි මයි මට කියලා මේ බඩු ටික ගේන්න ඔබ 100ට උදව් යන්කෝ අපි 100ට. සුප්පර් මාත් එක්ක යන්න. හා හා යාළුවා. වනේ මොනවද ඔක්කො අපිට කරන්න තියෙන වැඩ? මොකද්ද ඔබ කිව්වේ? ආ සෝරි සෝරි උක්කු සීයේ මේ මොනවද කරන්න තියෙන වැඩ? උඹලා දන්නා නත්තල් ගහ LED light එක දාන්න. නැත්තම් මං සුමන පාට කතා කරන්නද? මොනාද උක්කුම් සීයේ අපිට ඕවා ඊසි. යන්න එන්න ලයිට් ටික ආයේ නෑ. ගමටම එළිය වෙන්න. නෑ ගමම එළියට වෙන්න ඕනේ නෑ. අපේ ගෙදර එළිය වෙන්න තිබ්බනම් ඇති. හරි හරි ඉතින් මට යා. මේ උක්කුම් සීයේ අපි දවල්ට කාලා නෑ. කන්න මොනවා හරි කා ගන්න බැරිද? හරි හරි උඹලටත් එක්ක කෑම හදලා මං තියෙන්නේ. හදලා නෙමෙයි හදන්නම් උඹලටත් එක්ක. හරි හරි උක්කුම් සීයේ. A few moments later. උක්කුම් සීයේ ඉතින් ගැම්මටම ඔන්න ඉතින් සැරසිලි ටික ඉවරයි ඈ. හරි හරි ඉතින් කොල්ලෝ. දැන් ඈ. Thank you thank you. උක්කුම් සීයේ උක්කුම් සීයේ. ඔව් කියහන් චුට්ට කොල්ලෝ. මේ අර සුමන පාල එන්නේ නෑලු. හ්. ඌ අර මේ නවස කාලනේ පරාට අර සොත්ති පාලයාගේ රෙද්ද. අප්පට උඩු එහෙනම් කවුද ගන්නෙ? අප්පෝ උක්කුම් සීයේ ඔයත් වැඩ එන්නකෝ පොඩ්ඩක් මාත් එක්ක දෝණිය ඔක්කොම වරෙන්කෝ. මේ ඔබ අක්කගේ මේ මේකප් බඩු ටික තියෙනවනේ චුට්ටෝ. ඔව් බං තියෙනවා. උක්කුම් සීයේ වයසත් එක්කේ ආ උක්කුම් සීයේ උක්කුම් සීයේ ඔය නෑ. අඩෝ මේ මාව එහෙම ගන්න නෑ කාලා කන්නේ. ඒ උඹ මොකද්ද ඔය කරන්න හදන්නේ? ඒ මාව හිමින් හදන් පලයන්. බූරුවෝ. එන කොහෙද මාටින් පිස්සෙක් වගේ උක්කුම් සීයා වැදන් යන්නේ? උඹ ගණන් ගන්න එපා අම්මේ. අන්න කුසල නැන්ද කට්ටිය එනවා. පුතාලා ඔහම එන්න මං අර ආපු කට්ටියට බීම ගෙනත් එන්න. ආ හරි එහෙනම් ඔයා යන්න. හෝ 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 හැමෝටම සුබම සුබ උපන්දිනයක් වේවා. උන් උක්කෝ සුබම සුබ උපන්දිනයක් නෙමෙයි යකෝ. සුබම සුබ නත්තලක්. ඔව් සෝරි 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 සුබම සුබ නත්තලක් හැමෝටම. ඔයාලා හැමෝටම අද තෑගි දෙනවා. හෝ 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 මම තමයි සැන්ටා. ආ තෝ දැන් දෙන්නේ ගස් මං කියන්නේ ගොන් සුමන පාලය. මම සුමන පාලයේද? මම තමයි සැන්ටා. අනේ යම් බොරු නොකිය ඉඳහන්. ඉන්න මං තවසේ කොස්ටියුම් එක ගලවන්න. ඒ මට ඉන්න දෙනවා ළමයෝ. තුන්සෙට මේ සැරේ තෑගි නෑ. තුන්සෙට තෑගි දෙන්නෙම නෑ. තමුසේ අර මල් පෝච්චියයි ටූත් බ්‍රෂ් එකයි නෝ මේ ඉල්ලුවේ. තමුසෙට දෙයි අද. අනිත් ඔක්කොම ළමයි තෑගි දෙනවා. මේ මාටින්ට විතරයි තෑගි දෙන්නේ නැත්තේ. ඈ එයා කොහොමද දැනගත්තේ මං හරියටම ටූත් බ්‍රෂ් එකයි මේ මල් පෝච්චියයි ඉල්ලුවේ කියලා? ඒ කියන්නේ ඔයා තමයි නත්තල් සීයා. අනේ සමාවෙන්න. අනේ වරදක් කරත් සිතකින් නෙවෙයි. අනේ. ඌ මාටින් අපිට තෑගි තියෙනවා ඌ ඌ. නත්තල් සීයේ මොකද්ද උනේ? නැගිටින්න නැගිටින්න. ඔය මාටින් කියන එක ඇරෙන්න අනිත් ඔක්කොම එනවා තෑගි ගන්න. එනවලා. අඩෝ සෝරි මාටි. කරන්න දෙයක් නෑ බං. උඹ ඔය ඉන්නේ කරගත්තේ. අඩෝ සෝරි බං මාටි. අපි යනවා ඈ. සෝරි ඈ. අනිත් එක බං උඹ ඔය ටික කරලා තියෙන්නේ මොනවද බං ඉල්ලලා තියෙන්නේ? ඈ ටූත් බ්‍රෂ් එක මල් පෝච්චිය නෝ ඉතින්. රුපියල් 150ක් විතර නේ බං. ටූත් බ්‍රෂ් එක ඕක ගනින් බං. එද්ද අපේ ඔය හොඳේ අනේ බං. අපි ඉල්ලුවේ. මට ගේන්න ඕඩ බං. අඩෝ උඹත් යනවද බං සුප්පා? යන්න දෙයක් නෑ මාටින් යාළුවා. මට යන්න වෙන ඔයා මේක විසින්නේ කරගත්තේ. මට අඳින්න එක ජොකෙක්වත් නෑ. කාටවත් කියන්න එපා මං අද ඉඳන් ආයෙත් ඉරිච්ච ජොකෙක්. භාගයක් නෑ. තැන තැන හිල්. හරි හරි එහෙනම් ඔබ පලයන්. දුකයි අනේ එන්නකෝ සැන්ටා සොරි. ඔයාලා ගෙදරට මේ වගේ සැන්ටා ආවොත් කියන්නත් දුක. මේ වගේ සැන්ටා ආවොත් බොරු කෙනෙක් කියලා හිතන්න එපා. දැක්කනේ මට වුණ දේ. ඔයාලා හැමෝටම සුබම සුබ නව වසරක් වේවා. සොරි සොරි සොරි. සුබම සුබ උපන් දිනයක්. අයියෝ පැටලෙනවා. ඔබ ඔයාලා හැමෝටම සුබම සුබ නත්තලක් වේවා. බයි..